වීම හේතුවෙන් හටගන්න නිව්මෝනියා තත්ත්වය මර්ධනයට ජපන් වෛද්‍ය පරීක්ෂකයන් නිපදවා ඇති අවිගන් නැමැති ඖෂධය සාර්ථක විය ඇතැයි වාර්තා වනවා. ජපාන වෛද්‍ය පරීක්ෂකයන් මෙම ඖෂධය නිර්මාණය කරද්දී වෛරසය ඉන්ෆ්ලුවෙන්සාව හේතුවෙන් හටගන්න සංකූලතාවයට එරෙහිවයි. චීනයේ ජපානයේ තාසාධිතයෙන් ඉහළ යද්දී චීන මෙන්ම ජපාන වෛද්‍යවරු මෙම ඖෂධය ආසාධිතයෙන්ට ලබා දී තිබෙනවා. කොරෝනා රෝගියෙකු සුවපත් කිරීමට දින 11ක් පමණ ගත වුවද මෙම ඖෂධය නිසා දින 4කදී කොරෝනා රෝගියෙකුගේ නිව්මෝනියා තත්ත්වය සුව වී ඇති බව ජපන් පුවත් සේවා වාර්තා කරනවා. මේ අතර මානසික තත්ත්වයේ පසුවන කොරෝනා රෝගීන්ට ප්‍රතිකාර කිරීම සඳහා ඉරානයට මෙම ඖෂධය නොමිලේ ලබා දෙන ලෙස ජපාන විදේශ කටයුතු පිළිබඳ අමාත්‍යවරයා උපදෙස් ලබා දී තිබෙනවා. නව කොරෝනා වෛරසය හේතුවෙන් එක් දිනක් තුල මෙතෙක් සිදු වූ වැඩිම මරණ ගණන ඊයේ ඉතාලියෙන් වාර්තා වුණා. ඊයේ එරටින් වාර්තා වූ කොරෝනා මරණ ගණන 627ක්. මේ වන විට මෙම වෛරසය ලොව පුරා රටවල් 185ක ව්‍යාප්ත වී තිබෙනවා. ලොව පුරා කොරෝනා ආසාදිතයින් මියගිය සංඛ්‍යාව මේ වන විට 11822ක් දක්වා ඉහළ ගොස් ඇති අතර මුළු ආසාදිතයින් සංඛ්‍යාව 282868කට අධිකයි. කොරෝනා වෛරසයෙන් වැඩිම මරණ වාර්තා වන්නේ යුරෝප කලාපයෙන්. එහි මරණ ගණන මුළු කොරෝනා මරණවලින් 50%කට අධික වන අතර සංඛ්‍යාත්මකව ගත් කල 6000කට ආසන්නයි. ඉන් ඉතාලියේ සිදු වූ මරණ ගණන වෛරසයේ පැතිරීම ඇරඹි චීනයේ මරණ ගණනද ඉතුරුව ගොස් අවසන්. ඉතාලියෙන් කොරෝනා මරණ 4032ක් වාර්තා වන අතර එරට ආසාදිතයින් ගණන 47021ක්. දෙවැනි වැඩිම මරණ ගණන චීනයෙන් වාර්තා වන අතර එය 3255ක්. ඉරට ආසාදිතයින් ගණන 81008ක්. ඉරානයෙන් කොරෝනා මරණ 1433ක්ද, ස්පාඤ්ඤයෙන් මරණ 1326ක්ද, ප්‍රංශයෙන් මරණ 450ක්ද, අමරිකාවෙන් මරණ 270ක්ද, එක්සත් රාජ්‍යවලින් මරණ 177ක්ද මේ වන විට වාර්තා වී තිබෙනවා. ඊයේ දින තුල පමණක් ඉතාලියේ කොරෝනා මරණ 627ක් වාර්තා වූයේ දිනක් තුල වාර්තා වුණු ඉහළම කොරෝනා මරණ ගණන සඳහන් කරමින්. ලොව මුළු කොරෝනා මරණ සංඛ්‍යාවෙන් 135ක් වාර්තා වන්නේ ඉතාලියෙන් වීමෙන් එරට කොතෙක් දුරට මෙම වෛරසයෙන් පීඩාවට පත් ඇත්ද යන්න වටහාගත හැකියි. ඉතාලියේ මියගිය ආසාදිතයින් අතර වෛද්‍යවරුන් 1700 දෙනෙකුද ගණනවා. එමෙන්න එරට සෞඛ්‍ය කාර්ය මණ්ඩලයේ අයත් පුද්ගලයන් 3654 දෙනෙකු මේ වන විට කොරෝනා වෛරසයෙන් මිය වී අවසන්. නව කොරෝනා වෛරසය ආසාදනයෙන් ඉතාලියේදී මිය යන රෝගීන් සංඛ්‍යාව දිනෙන් දින ඉහළ යාම හේතුවෙන් මලසිරුඩු ආදාහනාගාරය වෙත රැගෙන යාමට අවශ්‍ය වාහන පහසුකම් සොයාගත නොහැකි තත්ත්වයක් උද්ගත වී තිබෙනවා. ඒ හේතුවෙන් යුද හමුදා ක්වත්තත ඊට යොදාගෙන තිබුණා. ඉතාලි මාධ්‍ය පෙන්වා දෙන්නේ මෙම තත්ත්වය අඛණ්ඩව මාස 6ක් පැවතිය හොත් මලසිරුළු මිහිදන් කිරීමට සිදු වූයේ සමූහ මිනි බලවල් තුළ බවයි. ඉතාලිය එවන් ඉරණමකට මුහුණ දී සිටියේදී චීනයේ අඛණ්ඩව තුන්වන දිනට අලුතින් කොරෝනා ආසාදිතයන් හමු නොවීම විශේෂත්වයක්. ඒ දින පමණක් ආසාදිතයන් 561 දෙනෙකු එරට රෝහල්වලින් සුවය ලබා පිටව ගොස් තිබුණා. ඒ අනුව චීනයේ සුවය ලැබූ සමස්ත කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාව 71740ක්. චීනයේ වාර්තාවර කොරෝනා ආසාදිත මරණ ප්‍රමාණය ශීඝ්‍රයෙන් අඩු වෙමින් තව දිනවා.